නම් මේකද? ඒක දාලා මේ බාබතු. මේක තමයි. अंतर्जाल यूट्यूब අය කෙල්ලෙක් සෙට් වෙන්නේ නැතිලේ නේද? එයානේ. ඈ? අවුලන්නේ නැහැ. හොරකම් කරන්නේ නැතුව ඕන දෙයක්. දැන් ඉතින් මල්ලිටත් කිව්වනේ හරි නෑනේ. අය කියලා සෙට් නෑ කියලා නේ නෑ වෙන්නේ. අරයට තමයි කියන්න ඕන අර එන්නේ මේ මහත්තයා කවුද ඈ මෙහෙට කපුවේ ඒවා මේවා කරන්නේ මං කිව්වා මේ සෙට් කරලා දෙන්න කියලා ෆුට් සයිකල් එන්නේ හදලා හිමීට දාගන්න මල්ලිය වොයිස් කට් එහෙම මේවා කරන්නේ නැතුව එකක් කීයද දන්නේ නේ ලේවල් එකට හරියන්නේ නැහැ ලේවල් එක පාඩුවල් මම
මේ පෙන්වන මේ ඒකට තිබුණ වේවල පෙන්වන රටාරු. මේ පොඩිමර කමන්නේ නිකන් අර මේ ගාන ටික කඩුව. ගණන් සාමාන්‍ය කරේ අහන්නකො මේ ලොකේ එකයි අර මේ අනිත් එක. යා. ඒක එනවනේ. මේ ඔයාලට කොස්සු අයකට කතා කරුවද කවුරු හරි? තියෙනවා මේ පාලිස් එකේ කියලා. මම තමයි දුන්නේ මේ අරුන්ගේ අල්ලියම දාන්න බෑ මම ඉතින් ගත්තේ. අයෝ. ඒක අවුලන්නේ මම නම් සල්ලි දෙන්න ඕනේ. ඒත් මේ ප්‍රොමිස් එක දිනවන විතර බලලා. හරි බලන්න එන්න මම නන්ද මට උඩින් යන්න ඕනේ. කාට? මම ඔලිපියා මොනවක් කන්නයි මම. ඔය සිංහායුව කන්න බෑ. හන්න සිංහ හදින හරක් එක්ක කොට්ටු වෙන්න. හරක් මන්න කෑවේ. ඒක තමයි. අනේ කියන්නේ නෑ නේ අද කන්නේ නෑ ඉතින්. පුතාට ගිහින් නැන්නේ. කිලෝ එකක් විතර. ඈ? ඔය තම්බ කන්නේ. ඈ? ඔය තම්බන්න කිව්වා. ආටද කියන්නේ? तेल कांदा नहीं तेल बोलो तेल भाई या दिने तेल बंद ඔව්. රට ගිහිල්ලා මාළුනේ කපලා තියෙන්නේ ඉතින් ඒක අපේ දැන් ආරක් කියලා තියෙන්නේ දුබයි ඩුවෙට් එකේ ඈ? ඩුවෙට් එකේ මාළුනේ කපලා නැත්තම් ඈ මොනවද? අය කියන්නේ බා. මේ මුල්දයිනේ කිව්ව ඔව්. කාකා කියන්න මොකද කියන්නේ නෑ. ඔය කෙල්ලන් තා මාළු ගන්න එක I think I don't know. Liter naan mo na yun. විතර ගන්න Liter dah. අනාද කොට එක්ක ගියේ Hmm. අයින් කරනවානේ Hah? නෑ කරන්න කොහෙද මම වෙවෙන් අල්ලන්න Kiti ar bada තියෙන එක kiti. ගත්තේ නෑ මම. වා කිව්වේ නෑනේ. ඈ වා කිව්වේ නෑනේ වෙනවා. දීගු දෙන්න තියනවා නේ කියලා. හ්ම්? ඒකද වෙනම ගන්න පස්සේ. ආඩ කොහොමද කපනවා? කපන්න. කියන්නේ කපන්න. වාර පුළුවන්. දැන් මෙයාට ඕනේ හින්දා.